මේ මම නූසා බීච් යන ගමන්. නූසා බීච් එක තියෙන්නේ ක්වීන්ස්ලන්ඩ් වල, ඕස්ට්‍රේලියාවේ. ලස්සන වීව්ස් තියෙනවා. ඒ කෝස්ටල් ඩ්‍රයිව් එකත් හරිම ලස්සනයි. ඒත් එක්කම එතනට තියෙන වෝක් එකක් තියෙනවා. ඒ වෝක් එකත් පුදුම ලස්සනයි. යන්කෝ බලන්න. ඔය දිගට කැෆේස් තියෙනවා. ඒ වගේම ලස්සන වැකේෂන් හොලිඩේ ස්පොට්ස් තියෙනවා. හරිම ලස්සනයි. හරි කාම් ක්වයට් හරි ලස්සන හොලිඩේ ඩෙස්ටිනේෂන් එකක් ඒක. ඔයාලා ඕස්ට්‍රේලියාවේ ඉන්නවා නම් ඇවිල්ලා බලන්නම ඕන එකක්. නැත්තම් මෙහෙට හොලිඩේ එනවා නම් ක්වීන්ස්ලන්ඩ් යනවා නම් අනිවාර්යෙන්ම යන්න ඒ ඩ්‍රයිව් එක. හරිම ලස්සනයි. ගොඩාක් ආස වෙයි. ඒකයි මං හිතුවේ මේක රෙකෝඩ් කරන්න. මාත් ගොඩාක් එන්ජොයි කරනවා. නිතරම යන්න ආස තැනක් තමයි ක්වීන්ස්ලන්ඩ් වලට ගියොත් එහෙම. හරි ගොඩක් ලස්සනයි. බලන්නකෝ.